මම අද ඔයාලට කියලා දෙන්නේ ජීවිතේ වැදගත් දෙයක් තමයි. නමුත් මේක හරි භයානකමකුත් තියෙනවා. ඔයාලා දැනටමත් කම්පියුටරයක් පාවිච්චි කරනවා ඇති. ඩෙස්ක්ටොප් එකක් හරි ලැප්ටොප් එකක් හරි හෑන්ඩ්ටොප් එකක් හරි පාවිච්චි කරන්නේ නැද්ද? ඔයාලා දවසේ කොච්චර වෙලා කම්පියුටරයේ ඉදිරියේ ඉන්නවද? කම්පියුටර එක කාලය ගත කරනවද? ඔයාලා දන්නවද මේ කම්පියුටරය මොකටද හදලා තියෙන්නේ කියලා? ඇත්තටම මේ කම්පියුටරය හදලා තියෙන්නේ අපිට වාසියට විතරක් නෙමෙයි. මේ කම්පියුටරය නිසා ඔයාට වෙන හානිය ඔයාලා දන්නවද? ඔයාලා ලෙඩ ගොඩකට අතවරනවා මේ කම්පියුටරය පාවිච්චි කිරීම. අනික තමයි ආගේ ආයුෂ ඉක්මනටම අඩු වෙලා යනවා මේ කම්පියුටරේ නිසා. ඔයාලා කොහොමද දැනගන්නේ? එහෙනම් ඔයාලගේ ආයුෂ අඩු වෙනවද? ඔයාලට මෙන්න මේ ලෙඩ එනවද කියලා ඔයාලට කලින් දැනගන්න හැටි මම කියලා දෙන්න යන්නේ අද. යන්න මගේ සම්පූර්ණ පාඩම ඔයාලා සවන් දෙන්න. සවන් දීලා ජීවිතේ නිරෝගීමත්ව ගත කරන්න ආවිෂ දීර්ඝායුෂ විඳින්න මේ පාඩම ඊටාම වැදගත්. සබ්ස්ක්‍රයිබ් කරන්න තිලක් ජයසේකර රියල් තින්කින් YouTube channel එක මෙවැනි පාඩම් ඔයාලට ඉදිරියේදී දැනගන්න පුළුවන්. ඔයාලට ජීවිතේ හදාගන්න සෑම මාතෘකාවක්ම ඔස්සේ පාඩම් තියෙනවා. ෂෙයා කරන්න, ලයික් කරන්න, හොඳට හිතට ගන්න. කම්පියුටරය. ඔයාලා දැනටමත් කම්පියුටරය ගැන කම්පියුටරේ වැඩ කරන කෙනෙක් වෙන්න පුළුවන්. අපිට මේ කම්පියුටරයයි අපේ ජීවන රටාවත් එක්ක අපිට මේ කම්පියුටර් නිසා ගොඩක් ලෙඩ රෝග වලට හැදෙන්න උදව් වෙනවා. ඒ වගේම අපේ ආයුෂ අඩු වෙනවා. අපේ නිරෝගීමත්කම නැති වෙලා යනවා. කොහොමද මම එහෙම කියන්නේ? ඔන්න බලන්න. මේ කම්පියුටරේ ඇත්තටම අපිට මෑත කාලේදී නැතුවම බැරි දෙයක් වෙලා තියෙනවා. ඒකට අපි වැඩිපුර වෙලා මේ කම්පියුටර් ඉදිරියේ තමයි ඉන්නේ. මේ කම්පියුටර් ඉදිරියේ ඉන්නකොට එහා සමානව අපේ ශාරීරික, මානසික, පාරිසරික ක්‍රියාකාරකමුත් වෙනස් වෙනවා. ඉතින් මේ වෙනස් වීම අපිට කොයිතරම් විදියට හිතකර ලෙස බලපානවද, අහිතකර ලෙස බලපානවද කියලා තමයි මම කියලා දෙන්නේ. අපි බලමු මීට අවුරුදු 50කට 60කට ඉස්සෙල්ලා අපේ මිනිස්සු මොනවද කළේ? අපි දැන් මොනවද කරන්නේ කියලා. අපි ඉස්සර මිනිස්සු අපේ මොකද කළේ? අපේ හොඳට කය වෙහෙසිලා වැඩ කළා. කය වෙහෙසිලා වැඩ කළා ගොඩක් අපි කාලා බීලා බොහොම නිරෝගීමත්ව හිටියා. ලෙඩ හැදුන්නේ නැහැ. බේත් බිව්වේ නැහැ. අපි කොත්තමල්ලි ටිකක් වගේ පොඩි බේතක් තමයි බිව්වේ. පෙනඩෝල් බේතක්වත් බිව්වේ නැහැ. ඔයාලා දන්නවා. ඔයාලගේ ආච්චිලා සීයලා, ඔයාලගේ අම්මලා තාත්තලාෙන් බලන්න එන්න ලෙඩ වැඩි වෙලා තියෙනවා. ආවිස අඩු වෙලා තියෙනවා. බෙහෙත් බීම වැඩි වෙලා තියෙනවා. තමන්ගේ මානසික මට්ටමත් පහළ ගිහිල්ලා තියෙනවා. මොකද්ද මේකට හේතුව? ඒක මෙවලමක් තමයි මේ කම්පියුටරය. මම කියලා දෙන්න ඔයාලට මෙන්න මේක පරිස්සමෙන් හරියාකාරව වැඩ කරන හැටි පාවිච්චි කරන හැටි තමයි. ඔයාලා හරි පරිස්සමෙන් මේක පාවිච්චි කරන්න. අපි දැන් ඉස්සර අපි කය වෙහෙසෙලා හොඳට වැඩ කරනකොට අපිට මාංශයක් නැහැ. අපි පයින් ගියේ. අපි හොඳට වැඩ කරුවා. ඒක නිසා අපේ ශරීරය බොහොම නිරෝගීවත්ව සෞඛ්‍යමත් ලෙස ජීවිතය ගත කරන්න පුරුදු. අවුරුදු 90ක් 100ක් අඩුම ගානේ 80ට එහා අපිට ජීවත් වෙන්න පුළුවන්කම තිබුණා. අපි කය වෙහෙසෙච්ච නිසා අපේ කය වෙහෙසුන හොඳට දාඩිය දැම්මා. ඊළඟට අපේ මේ බ්ලඩ් සර්කියුලේෂන් එක ගමනාගමන හොඳට වැඩ කළා. ඊට පස්සේ මේ කන බොන දේවල් වලින් වසවිස අඩු නිසා ඒවා අපේ නහර හොඳට වැඩ කරලා ඔය හાર્ට් එකේම හොඳට වැඩ කළා. තෙල් ටික පිච්චිලා ගිහිල්ලා දාඩියෙන් ඒවා ගිහිල්ලා හොඳට නිරෝගීමත් වුණා. ඉතින් අපිට බේතක් බොන්න ඕනෙත් නැහැ. දැන් නමුත් මෑතට එන්නේ නැහැ. මොකද කළේ? අපි හැමෝම වෙලා තියෙන්නේ වාඩි වෙලා එක තැනක හෙල්ලෙන්නේවත් නැහැ කම්පියුටරේට ඇබ්බැහි වීමක් වගේ වෙලා තියෙන්නේ. අපිට ඒක නැතුවම බැරි වෙලා. ඒකට කම්පියුටර් ගාවට වෙන්නකොට ඔයාලට මොකද වෙන්නේ? ඔයාලගේ ශරීරයේ කායික තියෙන නිරෝගීභාවය නැති වෙලා යනවා. මොකද අපි නිතරම ඕම් ඉන්නේ දාඩිය දාන්නේ නැහැ අපිට. වෙහෙසෙන්නේ නැහැ අපිට. එතකොට අපේ කාලයක් මෙහෙම ඉන්නකොට ඔයාලගේ ශරීරය තුළ මොකද වෙන්නේ? තෙල් තැන්පත් වීම වැඩි වෙනවා. ඊට පස්සේ ඔයාලගේ heart attack එක වැඩි වෙනවා. ඔයාලට ඒක හුස්ම ගන්න අමාරු වෙනවා. ඒ වගේ ලෙඩ රාශියකට අතවරනවා.
ඒක හරි භයානකයි. එතකොට ඔයාලා මේක දැනගන්නේ කොහොමද? එතකොට ලෙඩ ආව කියන්නේ අපිට බේත් බොන්න වෙනවා. එතකොට මෙහෙම තමයි මේක හදලා තියෙන්නෙත් එහෙම වෙන්නේ නැති. මොකද අපි ඉස්සර අපි වැඩ කරනකොට මේ සුද්ද ඇවිල්ලා අපිට වැඩ කරන එක අඩු කළා අපිට. අපිට තිබ්බ බේත් නැතුව ගියා. ඒගොල්ලෝ බටහිර බේත් අපිට පුරුදු කළා. අපේ තිබ්බ තාක්ෂණ ඒවා ඒගොල්ලෝ අරන් ගියා. අපේ පුස්කල පොත් ටික ඒවා අරන් ගියා. අරන් ගිහිල්ලා මේ නිරෝගිමත් ශක්තිමත් ජව සම්පන්න ජාතිය ඒක ටිකින් ටික අඩු කළා. ඒක තමයි විප්ලවය. ඒක විප්ලවයක්. රහසේ සිද්ධ වෙන විප්ලවයක්. මේ කම්පියුටර් නිසාත් එහෙම වෙන්නේ. එතකොට අපේ ශක්තිය නැති වෙලා යනවා. අපිට දුව ගන්න බෑ කම්පියුටර් ඉස්සලා අවුරුද්දක් දෙකක් ගියොත් අපිට හයියෙන් දුව ගන්න බෑ. හති හොඳටම. ඔයාලා දැනගන්න පුළුවන්. වෝනින් එකක් එන්නේ. හති කියන්නේ වෝනින් එකක්. කම්පියුටර් එක ගාව ඉන්න හැම කෙනෙක්ම ඔයාලට ලෙඩ එනවද ඉදිරියේදී? ඔයාලගේ ආයුෂ අඩු වෙනවද කියලා දැනගන්න මම කියන පරීක්ෂණයක්. මම ඒක පරීක්ෂණාත්මකව ඔප්පු කරනවා මේක ඇත්තම කාරණාවක්. ඔයා නගින්න පඩිපෙලක්. තට්ටු තුනක විතර පඩිපෙල නැගලා බලනවා එක උස්මට. ඔයාට නැග ගන්න අමාරු නම්, හතිය වැටෙනවා නම් ඔයා යන්න මීටර 500ක්, මීටර 50කට වේගෙන් යන්න බලන්න ඇවිදගෙන. ඔයාට හති වැටෙනවද බලන්න. ඔයාට හති වැටෙනවා නම් ඔන්න ඔයාට ඒ කියන්නේ අනතුරු ඇඟවීමක්. ඔයාගේ හાર્ට් එකට මේ බ්ලඩ් පොම්ප කරන වේගය මේකට රුතු දෙනවා අඩුයි කියන එක තමයි කියන්නේ. ඒකට කාලයක් යනකොට සුගර් බලපානවා, කොලෙස්ටරෝල් මේකට බලපාන ආයුෂ අඩු වෙනවා. ඒකට බෙහෙත් ගොඩක් ඔයාලට බොන්න වෙනවා, හම්බ කරන සල්ලි ටික මදි වෙනවා. ඒක නිසා ඔයාලා මේක ටෙස්ට් කරලා බලන්න හදලා. මොකද්ද කරන්න ඕනේ? ඔයාලා ඉක්මනට දුවලා බලන්න. මීටර 50කට දුවන්න පුළුවන්ද කියලා. නවතිනකොට ගොඩාක් හති නම් ඔයාට ඔයා එහෙනම් කම්පියුටර් ඉස්සරහා ඉන්නකොට කොහොමද ඉන්නේ? කම්පියුටරෙත් බේරගෙන, ජීවිතෙත් බේරගෙන ආයුෂත් වැඩි කරගන්න මොකද්ද කරන්න ඕන කියලායි මම කියලා දෙන්නේ. එතකොට අපි බලමු මේ ඇත්තට මේ කම්පියුටර් හොයාගන්නකොට ඒගොල්ලන්ගේ අදහස මේ කම්පියුටර් විකිණීම නෙමෙයි. කම්පියුටරේ විකිනකොට ඊට පස්සෙන් තව ගොඩාක් බිස්නස් ටිකක් හැදෙනවා. කම්පියුටරේ දීපු ගමන් මොකද කට්ටියම කම්පියුටර් එක වාඩි වෙනවා. ඊට පස්සේ වාඩි වෙච්ච ගමන් මොකද වෙන්නේ? යාලට එක්සර්සයිස් ටික නැතුව යනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ලෙඩ එනවා. ලෙඩ එනකොට මොකද වෙන්නේ? බේත් ටික විකුණ ගන්න පුළුවන්. ඊට වඩා ගොඩක්. ඊට පස්සේ වාඩි වෙච්ච නිසා ඊට පස්සේ අපි කියනවා එක්සර්සයිස් කරන්න කියලා එක්සර්සයිස් මැෂින් ටිකත් විකුණ ගන්න පුළුවන්. එක්සර්සයිස් මැෂින් ටිකත් විකුණ ගන්න පුළුවන්. ඊට පස්සේ කම්පියුටර් ගාලා වාඩි වෙලා ඉන්නකොට අපිට අතපය වෙසෙන්නේ අපි වගා කටයුතු කළේ නැහැ. අපි කුඹුරට වත්තට හේනට ගියේ නැහැ. එතකොට අපිට වගා නැහැ, කන්න නැහැ. එතකොට ඒගොල්ලන්ගේ ආහාර ටිකත් අපිට එවන්න පුළුවන්. එතකොට ඒගොල්ලෝ සාර්ථකයි. ඇයි? ඒගොල්ලෝ බෙහෙත් විකුණලා සල්ලි ගන්නවා, කම්පියුටර් විකුණලා සල්ලි ගන්නවා, ආහාරය විකුණලා සල්ලි ගන්නවා. ඒ හැම පැත්තෙම අපි මොකද වෙන්නේ? හැම පැත්තෙම අපි දුර්වල වෙලා ලෙඩ හදාගෙන ආයුෂ ටිකක් නැති වෙලා අපිට යනවා. අපි කම්පියුටර් හදන්නෙත් නැහැ, ආහාර හදන්නෙත් නැහැ, බෙහෙත් හදන්නෙත් නැහැ. තේරුණාද? ලෙඩ වෙලා යනවා. අපි නිරෝගීමත් ජාතියක් වෙන්න නම් ඔයාලා මොකද කරන්නේ? අනිවාර්යයෙන්ම අපි කුෂිකාර්මික රටක් නිසා ඔයාලා කම්පියුටර් ගාව ඉන්නවා නම් පැය 8ක් 12ක් දවසට ඔයාලා අනිවාර්යයෙන්ම දවසට පැය 2ක්වත් වත්තේ වැඩ කරන්න. වගා කරන්න. දාඩිය දාන්න හොඳට. උදේ පාන්දර නැගිටලා ඒව කරන්න. එතකොට අපිට ආහාර ප්‍රශ්නයත් විසඳෙනවා. මේ ඩොලර් ප්‍රශ්නයත් විසඳෙනවා. සෞඛ්‍ය ප්‍රශ්නයත් විසඳෙනවා. බේත් ප්‍රශ්නයත් අඩු වෙනවා. ආයුෂ ප්‍රශ්නයත් විසඳෙනවා. ආයුෂ වැඩි වෙනවා. එහෙනම් ඔයාලා දැන් මතක ඇති මේ කම්පියුටරේ වල තියෙන්නේ මොකටද? එහෙනම් පිට රටවලට බිස්නස් කොහොමද? කම්පියුටරේ නිසා බිස්නස් වෙනවා. ඊළඟට ළමයි වැඩ කරන්නේ නැති නිසා ආහාර නැති වෙනවා. එතකොට ආහාර බිස්නස් වෙනවා. ඊළඟට ලෙඩ හැදෙනවා. ලෙඩ හැදුණා බේත් ටික බිස්නස් වෙනවා. එතකොට මේ හැම එකක්ම ඒගොල්ලන්ට බිස්නස්, අපිට ඔක්කොම බිස්නස් නෙමෙයි. අපි හැම එකටම අහු වෙලා. එහෙනම් අහු වෙන්න එපා. ඔයාලා මොකද්ද කරන්න ඕනේ? කම්පියුටරේ වැඩ කරන්න එපා නෙමෙයි කියන්නේ. වැඩ කරන ගමන් අනිවාර්යෙන්ම දවසට පැයක් දෙකක් හොඳට දාඩිය දාන්න, වත්තේ කැත්තේ උදැල්ලේ වැඩ කරන්න. එතකොට වගාවක් කරන්න. එතකොට ඔයාට හොඳට මහන්සි වෙලා දාඩිය දාන්න. එතකොට හති නෑ. ඔයාට අනිවාර්යයෙන්ම මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාට හති වැටෙනවා කියන්නේ අවුරුදු 25 දී 30 දී 40 දී වෙනකොට හති වැටෙනවා කියන්නේ ටිකක් දුව ගන්න බෑ කියලා කියන්නේ, පඩිපෙළ නැග ගන්න බෑ කියලා කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාගේ ආයුෂ කෙටි වෙලා. අනිවාර්යයෙන්ම ඔයාට කොලෙස්ටරෝල්, සුගර්ස්, ඩයබටිස්, තව heart attack
හිටපු ගාම ඇදගෙන වැටෙනවා බ්‍රේන්ස් ප්‍රොබ්ලම් හැම ලෙඩකටම අතවැනීම. එහෙනම් ඔයාලා මම කියපු ගැන හිතලා බලන්න. මේක තරයේම හිතට ගන්න. හැදෙන්න ඉස්සෙල්ලා ඔන්න ඔයාට වෝනින් එකක් තමයි මේ දෙන්නේ. අපේ ශරීරයට හති වැටෙනවා නම් ඔයා දැනගන්න මේ ක්‍රමයෙන් වෙනස් කරන්න. ඔයාට හති නැත්තම් ඔයාට කිලෝමීටර් භාගයක් දුවන්න පුළුවන් නම් පඩිපෙළක් නගින්න පුළුවන් නම් ආන්න ඔයාට ආයුෂ වැඩි. බෙහෙත් බොන්න ඕන නැහැ. ලෙඩ එනවා අඩුයි. හොඳට මතක තියාගන්න. ෆලෝ කරන්න. තිලක් ජයසේකර රියල් තින්කින් YouTube channel එකෙන් ආගේ ජීවිතේ හදාගන්න බොහොමයක් පාඩම් තියෙනවා. ඒවා බලන්න. එහෙනම් නැවත හමු වෙමු.